ලස්සන දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා රොනා එයා ප්ලාන්ට් නර්සරි වෙතින් ඔන්න ඔයාලට. ඉතින් ඇත්තටම ගොඩ දවසකින් ඔන්න වීඩියෝ එකක් අරගෙන ආවේ පැකේජ් එකක් සේල් කරන්න. ඉතින් ඔයාලා බලලා මේ පැකේජ් එකට කැමති කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් දාන්න. ඉතින් වැස්සත් එක්ක මල් ටික නම් මාරම ලස්සනට තමයි තියෙන්නේ. ඒ ලස්සන කොච්චරද කියනවා නම් විස්තර කරන්න තේරෙන්නේ නෑ. ඒ තරම් මාර ලස්සනයි. හිතට මාර සතුටුයි. ඉතින් ඇත්තටම හරි ලස්සනට වැස්ස වැහැලා කොළ දිලිසි දිලිසි ලස්සනට තියෙනකොට ඉතින් මේ මල් දිහාම බලාගෙන ඉන්න හිතෙනවා. ඉතින් එහෙම කරන් ඉන්නත් බෑනේ. ඉතින් ඒ වුණාට ඔන්න චුට්ටක් වීඩියෝ එකට එයාලවත් අල්ලගත්ත ගමන්ම අපි පැකේජ් එක බලමු මොනවද තියෙන්නේ කියලා. ලස්සන නිරෝගී ප්ලාන්ට් සෙට් එකක් තියෙන්නේ. මෙයාව කට් කරගන්නත් පුළුවන්. අඩි එකහමාරක් විතර උස ලස්සන සීඩ් එකක්. තද රෝස පාටක් එයා. මල චුට්ටක් පර වෙද්දි බයි කලර් වෙනවා. මේකේ මල ටිකක් ලොකු වෙනවා. හරි ලස්සන වර්ගයක්. ඒ එක්කම ලව් බ්ලැක් එකක් තියෙනවා. එයාගෙත් මලයි පොහොට්ටුවක් එක්ක ලස්සන නිරෝගී අඩි එකහමාරක් විතර උස. එයාත් ලස්සන කට් කරගන්න පුළුවන් ප්ලාන්ට් එකක්. ඒ එක්කම ලොකුම ලොකු පින්ක් බර්ඩ් කෙල්ලෙක් ඉන්නවා. ඔන්න එයාගේ බලන්නකෝ මුල් කොහොමද කියලා. එයාවත් කට් කරගන්න පුළුවන්. මල් 10කටත් වැඩිය තියෙනවා මං හිතන්නේ. මාරම ලස්සනයි. ගොඩාක් පරණ මව් ගහක් මෙයා කට් කරලා නැති. ඉතින් ඔන්න එයත් අඩි එකහමාරකටත් වැඩි ලොකු. මෙන්න මේ විදිහට මල් ගස් ටික තියෙන්නේ හරිම නිරෝගී ලස්සනයි. එක කොළයක්වත් ඩොට් එකක්වත් කහ වෙලාවත් මොකුත්ම ගැටලුවක් නැති හොඳට නිරෝගීව හැදිච්ච ප්ලාන්ට් සෙට් එකක්. ඔන්න මේ සෙට් එක ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් 074 28 78 970 මගේ නම්බර් එකට මැසේජ් එකක් දාන්න. මේ පැකේජ් එක ඔයාලට රුපියල් 3800කට ගන්න පුළුවන්. ඔන්න ඉතින් වටින පැකේජ් එකක්. ඒ එක්කම මෙන්න මේ ප්ලාන්ට් දෙක මෙයාලගේ නම මම දැනන් හිටියේ නෑ ඇත්තටම. මට මල් ගැන දන්න කෙනෙක් තමා මෙයා ගැන කිව්වේ. සකුරා ලීලා පින්ක් එක කියලා කිව්වේ. ඉතින් ඇත්තටම කොහොම වුණත් මල් පහක් විතර තියෙන මාරම ලස්සනයි. හැබැයි සකුරා ලීලා එකේ කොළෙත් ඔය වගේ කොටු හැඩයක් වගේ චුට්ටක් ඝනකමට තියෙනවා. මට හිතෙනවා හරි ඇති කියලා. ඉතින් කොහොම වුණත් මාරම ලස්සනයි මල් ගොඩක් පිපෙන කට් කරගන්නත් පුළුවන් ප්ලාන්ට් දෙකක් එයාලත්. ඔන්න ඉතින් ඒ ප්ලාන්ට් දෙක ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් එයා චුට්ටක් දුර්ලභයි, මිල පොඩ්ඩක් වැඩි වර්ගයක්. ඉතින් ඒ ප්ලාන්ට් දෙක ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් දාන්න. රුපියල් 3000කට ඒ පැළ දෙක ගන්න පුළුවන්. තනි වශයෙන් ගන්නවා නම් එකක් 1500න්, එක්කෙනෙක් දෙකම ගන්නවා නම් එහෙමත් මැසේජ් එකක් දාන්න.